අපේ ඉරණම ඇත්තටවා තරු අතර ලියවිලා තියෙනවද එමත් නැත්නම් ඒක අපේම මනස ඇතුලේ ගැඹුරටම හැංගිලා තියෙන අපිවම රවට්ටන හරිම සංකීර්ණ මානසික ක්‍රීඩාවක ප්‍රතිඵලයක්ද අද මේ විග්‍රහයෙන් අපි තාරකා මණ්ඩල දිහා බලනවට වඩා ගැඹුරට යනවා ශ්‍රී ලංකාවේ ජ්‍යොතිෂ විශ්වාසයේ පිටුපස තියෙන බලවත් මනෝවිද්‍යාව ඒ කියන්නේ අපේම මොලේ අපිටම ගහන ගේම් එක ගැනයි අපි හෙළිදරව් කරගන්න යන්නේ අනිත් අය තමන්ට කැමති වෙන්න ඕන, තමන් වගේ කරන්න ඕන කියන එක ඇත්තටම ලොකු අවශ්‍යතාවයක් විදියට හිතට දැනෙනවා. සමහර වෙලාවට ගත්ත තීරණයක් ගැන කරපු දෙයක් ගැන අනේ මන්දා මේක හරිද කියලා බරපතල විදියට දිගිඩියාවක් ඇති වෙනවා නේද? පිටරට ගොඩක් විනයගරුක තමන්ව පාලනය කරගත්ත කෙනෙක් වගේ පෙනුනට ඇත්තටම හිත ඇතුලේ නිතරම වගේ කනස්සල්ලෙන් සහ පොඩි අනාරක්ෂිත හැඟීමකින් ඉන්නේ. කොහොමද මේ ටික අහද්දී මේ කතා කරන්නේ හරියටම තමම් ගැනමයි කියලා ඇඟටම දැනුණා නේද? එහෙම දැනුණා නම් ඒක සාමාන්‍යයි. හැබැයි ඇත්ත කතාව තමයි මේ එකම එක වාක්‍යයක්වත් එක්කෙනෙක්ව හිතේ තියාගෙන ලියපු දෙයක් නෙවෙයි. මේවා හැමෝටම වගේ පුදුවේ ගැලපෙන දේවල්. ඇත්තටම මේක 1948 කරපු මනෝවිද්‍යාත්මක අත්හදා බැලීමක්. මිනිස් මොළය කොයිතරම් සූක්ෂම විදියට රවට්ටන්න හැක් කරන්න පුළුවන්ද කියලා ලෝකෙටම පෙන්නපු සුපිරි ට්‍රික් එකක්. ඉතින් කොහොමද මේ මායාව වැඩ කරන්නේ? අපේ මොලේ කොහොමද මේ වගේ උගලක මෙච්චර ලේසියෙන් අහුවෙන්නේ? මේක තේරුම් ගන්න නම් අපි අපේම මොලේ සැඟවුණු රහස් කිහිපයක් දිගරින්න ඕනේ. ජ්‍යොතිෂ අනාව්‍යකයක් ඇයි මෙච්චර පෞද්ගලිකව දැනෙන්න කියන එකට හේතු වෙන අපේ මනසේ තියෙන cognitive biases කියන මානසික කිටිමන් ගැනයි අපි මුලින්ම බලන්න යන්නේ. මේ මානසික සෙල්ලමේ ප්‍රධානම ක්‍රීඩකයා තමයි බානම් ෆෝරර් ආචරණය. සරලවම කිව්වොත් මේක හරියට හැමෝටම ගැලපෙන ෆ්‍රී සයිස් ටී-ෂර්ට් එකක් වගේ. ඒක ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. ඒත් අපි ඒක අඳිනකොට හිතන්නේ මේක නම් හරියටම මගේ සයිස් එකටමයි හදලා තියෙන්නේ කියලා. ඒ වගේ ඕනම කෙනෙකුට ගලපන්න පුළුවන් පොදු කතාවක් අපිටම විශේෂ වුණු නූට නිවැරදි දෙයක් විදියට පිළිගන්න අපේ මොළය පුරුදු වෙලා තියෙනවා. අර 1940 අත්හදා බැලීමේදී හැමෝටම එකම විස්තරය දීලා ඒකේ නිවැරදි බව පහෙන් ශ්‍රේණිගත කරන්න කිව්වන ලැබුණු සාමාන්‍යයාගේ කීයද දන්නවද? 4.1ක්. ඒ කියන්නේ 84% විශ්වාස කරන්නත් බැරි තරමේ නිවැරදි බවයක්. මේකෙන් පේනවා නේද අපේ මොළය කොයිතරම් ආසාවෙන්ද මේ වගේ පොදු ප්‍රකාශ තමන්ගේ කරගන්න බලන් ඉන්නේ කියලා. හැබැයි මේ බානම් ආචරණය තනියම නෙමෙයි මේ වැඩේ කරන්නේ. එයාට එනවා පට්ටම සපෝටිව් යාළුවෝ දෙන්නෙක්. පළවෙනියා තමයි පොලියානා මූලධර්මය. එයා කරන්නේ අපේ මොළයට අපි ගැන කියන හොඳ දේවල් ප්‍රශංසා විතරක් ෆිල්ටර් කරලා අරගෙන නරක දේවල් විවේචන ඔක්කොම ඩිලීට් කරලා දාන එක. දෙවෙනිය තමයි තහවුරු කිරීමේ පක්ෂපාතීත්වය. එයා කරන්නේ අපි දැනටමත් හිතාගෙන ඉන්න දෙයක් ඔප්පු කරන සාක්ෂි විතරක් ලොකු කරලා පෙන්නලා ඒකට විරුද්ධ හැම දෙයක්ම නොදෙක්කවගේ ඉන්න එක. හරි. දැන් බලමු මේ යාළුවෝ තුන්දෙනා එකතු වෙලා ජ්‍යොතිෂ්‍ය අනාවැකියක් ඇත්තක් වඩේ පේන්න සලස්වන්නේ කොහොමද කියලා. ඔබ මෑතකදී ලොකු පීඩනයකින් හිටියට ඔබ ඇතුලේ ලොකු ශක්තියක් තියෙනවා කිව්වම බානම් ආචරණය නිසා ඒක හිතට වදිනවා. අනිත් අය දකින්න නැති ගැඹුරු දක්ෂතා ඔබට තියෙනවා කිව්වම පොලියානා මූලධර්මය නිසා අපේ හිතේ ඒක ආසාවෙන් බාර ගන්නවා. මේ සතියේ කාන්තාවක් එක්ක ප්‍රශ්නයක් වෙන්න පුරුවන් පරිස්සම් වෙන්න කිව්වම තහවුරු කිරීමේ පක්ෂපාතීත්වය අපේ යටිහිතට කියනවා හරි අපි දැන් ওই වගේ සිද්ධියක් වෙනකන් ඇහැ ගහගනිමු කියලා. ඉතින් නිකම් වචන හුවමාරුවක් වුණත් ඒක අනාවැකියක් නිසා ලොකු දෙයක් වගේ මතක හිටිනවා. මේක තමයි තනි පුද්ගලයෙක්ගේ මනස ඇතුලේ වෙන දේ. ඒත් මුළු රටක්ම මුළු සමාජයක්ම දැවන්ත අවුලක ලොකු පීඩනයක ඉන්නකොට මොකද වෙන්නේ? අන්න එතකොට මේ මානසික සැනසීම හොයන අවශ්‍යතාවය නිකම්ම වැඩි වෙනව නෙවෙයි. ඒක පුපුරලා යනවා. 2019 ඉඳන් පටන් ගත්ත බදු කප්පාදු ඊට පස්සේ කොවිඩ් රසංගතය එකපාරකම ගෙනාපු පොහොර තහනම මේ එක පිට එක ආපු පාරවල් නිසා 2020 වෙද්දී ශ්‍රී ලංකාව ඉතිහාසයේ දරුණුතම ආර්ථික කඩාවැටීමට මුහුණ දුන්නා. මේකෙන් නිර්මාණය වුණේ මිනිස්සුන්ගේ හෙට දවස ගැන තියෙන විශ්වාසය බිඳුවටම වැටුණු කිසිම දෙයක් පාලනය කරගන්න බෑ කියලා හිතන අවුල් සහගත තත්ත්වයක්. මේ ආර්ථික අර්බුදයේ නොපෙනෙන තුවාල තමයි මානසිකව ඇතිවන බලපෑම. 2022දී කරපු අධ්‍යයනයකින් හෙළි වුණේ වෛද්‍ය සිසුන්ගෙන් 71%කට වඩා අනාගතය ගැන බලාපොරොත්තු සුන් වෙලා 55%කට අධික කාංසාවකුත් 40%කට අධික ආතතියකුත් ඇතිවෙලා තිබුණා කියලයි. මේ ඉලක්කම් පිටිපස්සේ තියෙන්නේ බිඳුණු හීන සහ නැතිවුණු විශ්වාසය.
ඉතින් විශ්වාස කරපු හැමදේම තමන්ගේ ඇස් ඉස්සරහම කඩාගෙන වැටෙද්දී මිනිස් මනස පිදුරු ගහක් හරි එල්ලෙන්න හදනවා. මේ අවුල ඇතුලේ මොකක් හරි රටාවක් පිළිවෙලක් හොයන්න දඟලනවා. අන්න ඒ වෙලාවට තමයි පාලනය පිළිබඳ මායාව කියන ප්‍රබල මානසික ආරක්ෂක යාන්ත්‍රණය ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම පාලනය කරන්න බැරි දේවල් වුණත් තමන්ට ඒවට යම් බලපෑමක් කරන්න පුළුවන් කියලා හිත හදා ගැනීම. මේ පාලනය හොයාගෙන යන ගමන සාමාන්‍ය මිනිස්සුන්ට විතරක් සීමා වෙන්නේ නැහැ. 2024 දී රාජ්‍ය සේවයේම ජ්‍යොතිෂවේදීන් පිරිසක් රට ගිනිගනීවි කියලා ප්‍රසිද්ධිය අනුතුරු ඇගවුවා. මේකෙන් පෙන්눔 කරන්නේ අවිනිශ්චිතභාවය කොයිතරම් ඉහළට ගියාමද මුළු ජාතියකගේම ඉරණම තරුණත පටවන්න මිනිස්සු පැලමෙන්නේ කියන එක. සැනසීම හොයන එක දෙයක්. හැබැයි ප්‍රශ්නේ පටන් ගන්නෙ මෙතනින්. අපිව සනසන්න යන දේම අපිව හිර කරන උගුලක් වුණොත් මේ මානසික ගමනේ භයානකම කොටසටයි අපි දැන් ඇතුල් වෙන්නේ. ඒ තමයි අනාවැකී උගුලය. මේකට කියන්නේ ස්වයං සාධනීය අනාවැකියක්. ඒ කියන්නේ අනාවැකිය නිසාම ඒක ඇත්තක් වෙන එක. මේක හොඳ පැත්තකුයි භයානක නරක පැත්තකුයි දෙකම තියෙනවා. ජ්‍යොතිෂවේදියෙක් ඔකට හොඳ කාලයක් උදා වෙනවා කිව්වම ඒ ධනාත්මක බලාපොරොත්තුව නිසාම ඒ පුද්ගලයාගේ උත්සාහය වැඩි වෙලා සාර්ථක වෙන්න ඉඩ තියෙනවා. ඒකට කියන්නේ පිග්මේලියන් ආචරණය කියලා. ඒත් ඒකේ අනිත් පැත්ත අපල කාලයක් කියලා කිව්වම ඒ ශ්‍රීනාත්මක ලේබල් එක නිසාම උත්සාහය ධෛර්යය නැති වෙලා අසාර්ථකත්වය ළඟා කරගන්නවා. ඒක තමයි භයානකම ගෝලමාචරණය. අපල කාලය කියන මේ විශ්වාසයේ තියෙන දරුණුම විනාශකාරීම ප්‍රතිඵලය තමයි උගත් අසරණ භාවය කියන මානසික තත්ත්වය. ඒ කියන්නේ දිගින් දිගටම පාලනය කරන්න බැරි පීඩාකාරී දේවල්වලට මුහුණ දුන්නට පස්සේ ගැලවෙන්න අවස්ථාවක් ලැබුණත් උත්සාහ නොකර ඒ පීඩනයම විඳ දරාගෙන ඉන්න මොළය පුරුදු වෙන එක. හිතන්න බල්ලෙක්ව කූඩුවක දාලා එයාට ගැලවෙන්න බැරි විදිහට පොඩි කරන්ට් එකක් දෙනවා. කීප සැරයක් මෙහෙම වුණාට පස්සේ දවසක් කූඩුවේ දොර ඇරලා තිබ්බත් ඒ බල්ලා පැනලා යන්න උත්සාහ කරන්නෙවත් නැහැ. එයා ඉගෙනගෙන ඉවරයි මම මොනවා කරත් වැඩක් නැහැ කියලා. අන්නේ අසරණ භාවය එයා ඉගෙනගෙන තියෙන්නේ. දැන් මේක ව්‍යවසායකයෙක්ට ආදේශ කරලා බලන්න. එයාට අපල කාලයක් කියලා අනාවේකියක් ලැබෙනවා. එදකද එයාගේ හිතේ ඉන්න නොපෙනෙන CEO එයාට කියනවා රිස්ක් ගන්න එපා, අලුත් දෙයක් පටන් ගන්න එපා, ආයෝජනය කරන්න එපා. ඉතින් මොකද වෙන්නේ? ව්‍යාපාරයක් දියුණු කරන්න ඕන කරන දේවල් නොකර ඉද්දි ඒ ව්‍යාපාරය අනිවාර්යයෙන්ම කඩා වැටෙනවා. ඒක වෙන්නේ ග්‍රහයෝ නිසා නෙවෙයි. අනාවේකයේ විසින්ම නිර්මාණය කරපු උගත් අසරණභාවය නිසා. හරි. අපි දැන් මේ මානසික උගුල ඔක්කොම ගැන කතා කළා. නමුත් මේ කතාව අසරණභාවයෙන් අවසන් වෙන්න ඕන නෑ. මේකේ අවසානයේ තියෙන්නේ අපි ගන්න තීරණයක් තෝරාගැනීමක් අතේ. අපි දැක්කා මේක පැහැදිලි දාම ප්‍රතික්‍රියාවක් කියලා. මොලේ තියෙන පොඩි නැඹුරුවකින් පටන් අරන් සමාජයේ පීඩනයෙන් ඒක බලවත් වෙලා ඒ අනාවැකී නිසා අපේ හැසිරීම නොදැනුවත්වම වෙනස් වෙලා අන්තිමට ඒ වෙනස් වූ හැසිරීමම මුල් අනාවැකියේ සත්‍යක් බවට පත් කරනවා. මතක තියාගන්න මෙහි අරමුණ සංස්කෘතියක් හෝ සම්ප්‍රදායක් බොරු කිරීම නෙවෙයි. තමන්ගේම මනස ක්‍රියා කරන ආකාරයේ ගැඹුරින් තේරුම් ගැනීමයි. මොකද ඒක තේරුම් ගත්ත දවසට අර උගත් අසරණභාවයේ විලංගු කඩලා දාලා තමන්ගේ ජීවිතේ කතාවේ පෑන ආපහු තමන්ගේ අතට ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් මම මේ ප්‍රශ්නය ඉතිරි කරලා යනවා. යම් මනාවයක් නිසා ඒක හොඳ එකක් හෝ නරක එකක් වෙන්න පුළුවන්. තමන්ගේ උත්සාහය සීමා කරගත්ත කුඩාවට හිතන්න පෙළඹවුණු අවස්ථාවක් ජීවිතේ මතකද? තරු දිහා බලාගෙන ඉන්නේ නැතුව පාලනය සම්පූර්ණයෙන්ම තමන් අතේ කියලා දැනගෙන හිටියානම් ඒ වෙලාවේ තමන් වෙනස් විදියක මොනවා කරයි කියලා හිතනවද?